උත්සවයකට පාටි එකකට සැරට ක්‍රිස්පියට රසවත් චිකන් ස්නැක් එකක්. එහෙනම් අපි හදන හැටි බලමු. මේ වීඩියෝ එක Facebook එකෙන්, Instagram එකෙන්, WhatsApp එකෙන්, Twitter එකෙන්, email එකෙන් ඒ වගේම ඔයාගේ යාළුවොත් එක්ක කතා කරනකොට ෆෝන් එකකිනුත් ෂෙයා කරගන්න. අයිබෝන් අපේ අම්මා YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. මේකට අපිට අවශ්‍ය වන්නේ චිකන් බ්‍රෙස්ට් එකක්. ඔයාලට සුපර් මාකට් එකෙන් මින්ස් චිකන් උනත් ගන්න පුළුවන්. පොඩියට කපාගෙන බ්ලෙන්ඩ් එකට දාගන්නවා. ඒකටම කොච්චි 2-3ක් දාගන්නවා. සමහර රවුම් කොච්චි තියෙන ගොඩක් දැවිල්ලයි මම දාන්නේ මගේ වත්තේ කොච්චි දැවිල්ල අඩු එක. අඹර ගත්තට පස්සේ කඩල පිටි මේ සෑඳි 2යි, කෝන්ෆ්ලා මේ සෑඳි 3යි. කඩල පිටි නැත්තම් කමක් නැහැ. කෝන්ෆ්ලා විතරක් දාගන්න පුළුවන්. කොච්චි දැම්ම නිසා මිරිස් කුඩු ටිකක් දාගන්නවා. ලුණු කුඩු තේ ඇඳි 3 කාලයි. මේ ප්‍රමාණය කිව්වේ අඹරපු චිකන් මෙෂරින් කප් එකකටයි. පළවෙනිම දේ තමයි හොඳට අනා ගන්න ඕනේ. දාපු ලුණු මිරිස් ඔක්කොම හොඳට කලවම් වෙන්න ඕනේ. අද මම බදින්නේ පාට සුවඳ නැති පොල් තෙල් වලින්. දැන් අපේ මිශ්‍රණයෙන් චුට්ටක් අරගෙන ගෑරුපේ පිටපැත්තට මෙහෙම තියලා චුට්ටක් තද කරලා මෙන්න මේ ක්‍රමයට ලස්සනට රෝල් කරගෙන යනවා. අපි අර සීනි බෙල්ලෝ ඇතුවේ අන්නේ විදියට ලස්සනට එනවා. බලන්නකෝ හරි ලේසි. ගෙදර එක්කෙන්ට කියන්නේ චූටි බෝල හදලා දෙන්න කියලා. තව එක්කෙනෙක් මේ වගේ පැතලි කරලා රෝල් කරලා අරගන්න. ඔයාට ගෑරුප්පුවක් නැත්තම් සාමාන්‍ය හැන්දක් අනිත් පැත්ත හරවල ඒකෙත් මේ වගේ කරන්න පුළුවන්. පුංචි බෙල්ලෝ වගේ ලස්සනට තියෙනවා. අපේ අම්මා කියලා දුන්න මේ ටිප් එකත් තෙලට බදිනකොට අහුරක් එකපාරට දාන්න නැතුව එක මේ විදියට දාගෙන යන්න. මේක වැදගත් ටිප් එකක්. දාගත්ත වෙලාවේ ඉඳලා බැදෙනකම්ම කලවම් කර බදින්න. ගින්දර මීඩියම් හයි හීට් මධ්‍යම ප්‍රමාණයට වඩා චුට්ටක් වැඩියෙන් තියාගන්න. එක කොටසක් බදින්න විනාඩි 4ක් ගියා. මේක වැදගත් ටිප් එකක්. මම විනාඩි 4යි කියලා කිව්වේ මම බදින තාච්චිය අනුවයි. එක එක්කෙනා බදින්න ගන්න භාජනය අනුව මේ වෙලාව චුට්ටක් එහා මෙහා වෙන්න පුළුවන්. අනිත් එක තමයි මේ වැදගත් ටිප් එකත් මතක තියාගන්න. තුනී භාජනවල බදින්න එපා. මේක ඝනකම චීන චට්ටි තාච්චියක්. අපේ අම්මා හැමදාම ඔයාලට කියනවා ගැඹුරු තිලේ බදිනකොට නොන් ස්ටික් භාජන පාවිච්චි කරන්න එපා. බැදලා ඉවරයි කියලා දැනගන්නේ කොහොමද? දානකොට වගේ නෙමෙයි තෙල් වල බුබුලු අඩු වෙලා. ඒ වගේමයි ලස්සන golden brown කලර් එකක් ඇවිල්ලා. බැදන බදිනේවා මේ වගේ හිල් තියෙන පෙරණ එකකට දාගන්න. බලන්නකෝ චිකන් ග්‍රෑම් 200ක්වත් තිබුණ නැහැ. පොඩි ප්‍රමාණයයි මං ගත්තේ. දැන් සේරම ටික බැදගෙන ඉවරයි. ඊළඟ වැදගත් ටිප් එක තමයි දැන් කරන්න යන්නේ. බැදගත්තු කොටස විනාඩියක් විතර තියන්න. ඊට පස්සේ තාච්චියේ තෙල් ටික හොඳට රත් කරන්න. හොඳට රත් වුණාට පස්සේ බැදගත්තු ඒවා නැවත ටික දාලා මේ විදියට තප්පර 10ක් විතර තියලා අරගන්න. ක්‍රිස්පි ගතියට ඕනේ නැත්තම් එක සැරයක් බැදලා අරගන්න. ඔයාටත් මේ වගේ ලේසියෙන් හදාගන්න පුළුවන්. ආහා හරිම රසයි. මෙයා හරිම චිකන් පෙරේතෙක්. බැදලා ඉවර වෙනකන් ළඟට ඇවිල්ලා කෑ ගගා හිටියා. පේනව නේද? වැටුණා. මේ අපේ පුසි කැටා රස බලන වෙලාවයි. ඉතින් ඔයාලට උත්සවයකට ගොඩක් ඕනේ නම් ගොඩක් අරන් මේ විදිහට බෙද ගන්න පුළුවන්. අපේ අම්මා YouTube channel එකේ මේ වගේ දයියා ස්නැක්ස් ගොඩාරියක් තියෙනවා. දයියා මුරුක්කු ಜಾති ගොඩාරියක් තියෙනවා. ඒ වගේම chicken snacks ගොඩාරියක් තියෙනවා. මේ තියෙන ඒවා මේ හැම එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාගේ දකුණු අත පැත්තේ තියෙන මේ රතු පාට ඩැන්සින් ඉතලේ උඩ කෙළවර තියෙන link එක ක්ලික් කරන්න. එතකොට මේ වීඩියෝ බලා ගන්න පුළුවන්.
ඒ වගේමයි ඔයාගේ වටිනා කමෙන්ට් එකත් ලයික් එකත් මේ වීඩියෝ එකට සඳහන් කරන්න. ලෝකයේ වැඩිම දෙනෙක් සිංහලෙන් උයන්න ඉගෙනගෙන Facebook කරහා 100,000 ගණනින් ෆොටෝ සෙවන වැඩිම සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයක් ඉන්න ශ්‍රී ලාංකික අපේ අම්මා channel සමග ඔබත් එක්වන්නට නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකයි ඊළඟට තියෙන පුංචි සීනුවයි ප්‍රෙස් කරලා ඊට පස්සේ එන all කියන බටන් එක ප්‍රෙස් කරන්න. බොහොම ස්තුතියි.